ඒක let's see අපි බලමු මොකක්ද ඒ කියලා. these are මේ demonstrative එක තමයි these are කියලා කියන්නේ තර that is this is වගේම තමයි සිංහල තේරුම මොකද්ද මේ තියෙන්නේ මේ ඉන්නේ කියන එක තමයි සිංහල තේරුම. නමුත් වෙනසක් තියෙනවා මේක භාවිතා කරන්නේ ළඟ තියෙන ගොඩක් විස්තර කරන්නේ. ඒ කියන්නේ plural form එකක් තමයි මේකේ තියෙන්නේ. ළඟ තියෙන things around me මා වටේ තියෙන මොනවාද objects විස්තර කරන එතන ගොඩක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ එකකට වඩා වැඩි more than one thing. එකකට වඩා වැඩි දෙයක් තියෙනවා නම් පුද්ගලයෙක් හෝ දෙයක් හෝ සතෙක් හෝ ඉන්නවනම් අපිට විස්තර කරන්න අපි පෙන්වන්න ගන්නේ මේ these are කියන demonstrative එක. ඒ කියලා කියන්නේ මෙතන these are කියද්දි plural form එකක් එකේ විශේෂයෙන් මතක තියාගන්න keep in mind very well කියන වචනේ has a plural form. එකට තියෙන්නේ බහුවචන ස්වරූපය. plural form එකක් තමයි තියෙන්නේ. එතකොට එකකට වඩා වැඩි දෙයක් තමයි අපි මේකේ කතා කරන්නේ. right. මෙතන ගත්තාම සිංහල තේරුම ගත්තාම these are කියලා කියන්නේ ළඟ තියෙන ගොඩක් මේ තියෙන්නේ සහ මේ ඉන්නේ කියලා පොත්වල කියනවා. නමුත් අපේ සබ් කල්චර් එකට ඩීප්ලි බැහැවුවාම ඒකේ තියෙන අමු ලයින් එකක් මේවා මෙයාලා මෙවුන් කියලා. මේවා මෙයාලා මෙවුන් කියලා කියනවා. මම නිතරම කියන්නේ අන්න එතන තමයි හරි වැදගත්. එතන තමයි ටච් කරගන්න ඕනේ. මොකද අපි නිතරම භාවිතා කරන්නේ අපේ සොසයිටි එකේ භාවිතා කරන්නේ අන්න ඒක. මොකද්ද? මේවා මෙයාලා මෙවුන් කියන එක තමයි අර කටවහරේ තියෙන්නේ. අර පොතේ එක අඩුයි ඉතින්. ඒ හින්දා තමයි මම එතනම කියන්නේ අමු ලයින් එකක් තියෙනවා කියලා. අන්න ඒක තමයි අපිට අල්ලගන්න. එතකොට ප්‍රැක්ටිස් කරන්නත් ලේසි අපිට භාවිතා කරන්න හරිම ලේසි කොතෙන්ද මේක භාවිතා කරන්න කියලා. right. එතකොට එක්සැම්පල් ටිකක් කතා කරමු. ඒත් එක්කම අපිට පුළුවන් මේක තේරුම් ගන්න. right. first thing is මේවා. අපි මේවා කියන එක කතා කරමු. මේවා කියද්දි ඔයගොල්ලන්ට සෙන්ස් එකක් එනවා. දැනීමක්, හැඟීමක් එනවා. පණ නැති දේවල්. කියන්නේ පණ නැති දේවල් වලට මම කියන්නේ මම කියවා ඉස්සල්ලත් inanimate කියලා. inanimate අප්‍රාණවාචී මේවා කියද්දි මොනවද මේවා කියද්දි example තමයි අපි දන්න විදියට tables houses building අන්න ඒ වගේ දේවල් books flowers ඔය කොහොම ගන්න පුළුවන් මේවා යටතට. එතකොට හදාගන්නේ මෙන්න මෙහෙමයි. මේවා tables ඒ කියන්නේ මේවා මේස කියලා කියද්දී අපිට පෙන්වන්න පුළුවන් කොහමද? these are tables. මේවා ගෙවල් කියන්නේ these are houses. මේවා පොත් කියලා කියන්නේ these are books. ඒක නාම පදේ බහුවචනය නා books කියලා එක්සකොරක් එකට කෙරවලට එකතු books කියලා නාම වචනය. ඒක වචන නාම පද බහුවචනයට කරන ක්‍රම වීඩියෝ එකකින් කරලා තියෙනවා. ඒකත් බලන්න. ඒකත් ක්‍රම කීපයක් තියෙනවා. right. next one. flowers මල් flowers. these are flowers. එතකොට අපිට ඔන්නෝම තමයි වාක්‍ය හදා ගන්න පුළුවන්. අපිට පෙන්වන්න පුළුවන්. ඒ කියන්නේ demonstrate කරන්න පුළුවන්. these are tables, these are houses, these are books, these are flowers, these are buildings අන්නේ ආදි වශයෙන් මේවා කියලා භාවිතා කරන්න පුළුවන්. ඒත් එක්ක මේකටම අපිට හඳුන්වා දීමේදී අපිට පෙන්නද්දී adjective එකක් භාවිතා කරන්න පුළුවන්. adjective එක ඇත්තටම භාවිතා කරන්න වෙන්නේ මේ හඳුනාගද්දී. ගොඩාක් තියද්දී වෙනම හඳුනාගද්දී සංසන්දනය කරද්දී වගේ මේ adjectives නාම විශේෂණ හරි වැදගත් වෙනවා.
adjective භාවිතා කරන්න පුළුවන් මෙන්න මේවට. Example for adjectives. Normally අපි භාවිතා කරනවානේ big, small, tall අන්න ඒ ආදී වශයෙන්. නමුත් ඊට පරිබාහිරව තව ගොඩාක් adjectives විදිහට භාවිතා කරන්න පුළුවන් දේවල් තියෙනවා. right. මේ අපි කතා කරපු example දෙකට adjectives ටිකක් දාලා බලමු. කොහොමද ඒක build up කරගන්නේ කියලා. these are these are houses කියද්දී අපිට භාවිතා කරන්න පුළුවන් මෙන්න මෙහෙම. these are small houses. these are small houses. මේවා කුඩා කුඩා ගෙවල්. these are small houses. tables කියද්දී අපිට භාවිතා කරන්න පුළුවන් these are plastic tables. plastic කියන එක එතකොට adjective එකක් විදිහට භාවිතා කරනවා. plastic කියලා කියන නාම විශේෂණයක්. එතකොට නාම පදයට පෙර භාවිතා කරනවා හඳුන්වා දෙද්දී plastic. හරිනේ? අන්න ඒ වගේ. these are buildings කියන එකට these are government buildings. government buildings. මේවා රජයේ ගොඩනැගිලි. these are government buildings. අන්න ඒ ආදී වශයෙන්. these are wild flowers. මේවා කැලේ පිපෙන මල්. wild flowers. වනමල්. these are wild flowers. these are single ruled books. single ruled books ඒ කියන්නේ තනි ඉරක් තියෙන පොත්. තනි රූල් කියලා කියනවා. තනි රූල් පොත්. these are single ruled books කියලා කියන තනි රූල් පොත්. අන්න ඒ ආදී වශයෙන් තමයි මේවා කියද්දි. ඉතින් ඔයගොල්ලන්ට තව ගොඩාක් තියෙන ඔබ්ජෙක්ට්ස් අපි වටේ තියෙනවා ඕනනම් හඳුන්වා දෙන්න පුළුවන්. මෙන්න මේ ක්‍රමයට. these are මේවා ළඟ තියෙන ගොඩක්. more than one thing. එකකට වඩා වැඩියෙන් තියෙන දෙයක්. right. second one. මෙයාලා කියද්දී අපි භාවිතා කරන්නේ මිනිස්සුන්ට ගොඩක්. මෙයාලා. අර වැදගත් විදියට කතා කරද්දී අපි මෙයාලා කියලා භාවිතා කරනවා. ළඟ ඉන්න මෙයාලා කියලා අපි භාවිතා කරනවා මිනිස්සුන්ට. එතකොට අපිට භාවිතා කරන්න පුළුවන් ඒගොල්ලන්ගේ job title එක ගැන කතා කරන්න පුළුවන්. කරන රස්සාව මොකක්ද හඳුන්වා දෙන්න පුළුවන්. demonstrate කරන්න පුළුවන්. කරන්නේ මොකද්ද මෙන්න මෙයා ඒ ආදි වශයෙන්. කොහොමද example? these are teachers. මෙයාලා ගුරුවරු. these are teachers. these are doctors. මෙයාලා වෛද්‍යවරු. these are doctors. these are workers. මෙයාලා කම්කරුවෝ. these are workers. these are farmers. මෙයාලා ගොවියෝ. these are farmers. these are engineers. මේගොල්ලෝ engineersලා ඉංජිනේරුවෝ. එතකොට මෙයාලා කියන ගොඩට මෙහෙම භාවිතා කරන්න පුළුවන්. එතකොට ඒ කොටස animate කොටස. කියන්නේ ප්‍රාණවාචී කොටස මිනිස්සුන්ට භාවිතා කරන ජොබ් එක කරන දෙයක් ගැන භාවිතා කරන්න හෝ ඉන්න තත්ත්වයක් ගැන කරන දෙයක් ගැන විස්තර කරන්න පෙන්වන්න භාවිතා කරනවා. මෙන්න මේවටත් මේ adjectives භාවිතා කරන්න පුළුවන්. we can apply for these things. හරි. මේවටත් adjectives භාවිතා කරන්න පුළුවන්. මොනවාද adjectives කියලා බලමු. අපි සාමාන්‍ය අර කතා කරන adjectives වලට අමතරව බලමු භාවිතා කරන්න පුළුවන් adjectives මොනවද කියලා. right. these are innocent teachers. මෙයාලා innocent mean අහිංසක කියන එක. අහිංසක ගුරුවෝ. දැන් ස්ට්‍රයික් එකක් වගේ කරද්දී කඳුළු ගෑස් ගන්නවා, බැටන් පොළු පාරලක් වෙනවා. එතකොට කියන්න පුළුවන් ගන්න එපා. these are innocent teachers. මේගොල්ලෝ innocent teachers අහිංසක right ගුරුවරු. next one. these are paddy farmers. paddy mean we වගා කරන ගොවියෝ. these are paddy farmers. vegetable farmers like that. ඒ වගේ අපිට හඳුන්වා දෙන්න පුළුවන් මේක. right. these are poor workers. මේගොල්ලෝ දුප්පත්
දුප්පත් කම්කරුවෝ. These are poor workers. නේ poor workers. Next, these are young boys. These are young boys. මේ ඉන්නේ මෙයාලා තරුණ කොල්ලෝ. මේ ඉන්නේ තරුණ කොල්ලෝ. ඒ වගේ. මේගොල්ලෝ තරුණ කොල්ලෝ. These are young boys. These are whiteboard pens. These are whiteboard pens. Whiteboard pens. එතන adjectives දෙකක් භාවිත කරලා තියෙනවා. white board pens කියන්නේ white එකයි board එකයි. black board, white boards අන්නේ. එතන දෙකක් විදියට සහ එකක් විදියට දෙකටම අපිට ගන්න පුළුවන් එක adjectives එකක් ගන්නත් පුළුවන්. adjectives දෙකක් විදියට ගන්න පුළුවන්. සහ adjectives තුනක් විදියට භාවිත කරලා තනුත් තියෙනවා. කියන්නේ fat, tall අන්නේ ආදී වශයෙන් නේද? උස, කළු කැත මහත මිනිහා වගේ. උස, tall, කැත ugly, මහත fat, man. those adjectives එකක් දෙකක් තුනක් වගේ භාවිත කරන්න පුළුවන්. right. next, මෙවුන්. මෙවුන් කියද්දී අපිට එන්නේ අපේ ඔළුවට දැනෙන්නේ මොකුන්ද? සත්තු වගේ animals ලා වගේ තමයි. අන්න ඒගොල්ලන්ට තමයි මේ දීසා කියන එක අනිත් කොටසෙන් භාවිත කරන්නේ. එතකොට ඔක්කොම ටික කවර් කරගන්න පුළුවන්. අපිට මේ දීසා එකෙන් ප්‍රාණවාචී සහ අප්‍රාණවාචී inanimate සහ animate දෙකම කවර් කරගන්න පුළුවන්. we can cover animates and inanimates. right. මෙවුන් කියන එකේ example. right. example for මෙවුන්. right. these are ants. මෙවුන් මොකුන්ද? ants ලා කියලා කියන්නේ කූඹි. these are ants. these are birds. මේගොල්ලෝ මෙවුන් කුරුල්ලෝ. these are birds. these are animals. මේ ඉන්නේ සත්තු. these are animals. these are plants. මේ තියෙන්නේ පැල. අන්නේ ආදි වශයෙන් භාවිත කරන්න පුළුවන්. plants පැල. එතකොට ඒවටත් භාවිත කරන්න පුළුවන්. adjective එකක් භාවිත කරන්න පුළුවන්. example for that. ඒකට example. these are red ants. these are red ants. මේ රතු කූඹි. red ants. අපි කියන අර අමෝට කියන දිමියෝ වගේ කියලා. දිමි රතු පාටේ. red ants. black ants මොනද? black ants. කළු කූඹි. කඩියෝ වගේ නේ. black ants. තව white ants කියලා තියෙනවා. ඒ කියන්නේ වේයෝ වගේ සුදු පාට පුරවඩ තියෙනවට කියනවා. right. these are immigrant birds. immigrant birds. immigrants කියලා සංක්‍රමණය වෙනවා. immigration immigrate වෙනවා. මෙහාට immigrate වෙනවා. ඒ කියන්නේ සීසන් එකට රටවල වලදී මෙහෙට කුරුල්ල වෙනවා. ඇවිල්ලා මෙහෙ බිත්තර දාලා ඒගොල්ලෝ පැටව බෝ කරලා ආයෙත් යනවා ඒගොල්ලන්ගේ වාස භූමිය වලට. හැබිටාට් වලට. වාස භූමි හැබිටාට්. එතකොට ඒගොල්ලන්ට කියන්න පුළුවන් මේ සංචාරක පක්ෂියෝ සංක්‍රමණික පක්ෂියෝ. මෙවුන්. these are immigrant birds. next, these are nocturnal animals. nocturnal animals. nocturnal කියලා කියන්නේ නිසාචර. කියන්නේ රාත්‍රියේ හැසිරෙන. nocturnal. රාත්‍රියේ හැසිරෙන. these are nocturnal birds. birds ලා ඉන්නේ bats, owl අන්නේ ආදී ගොඩාක් ඉන්නවා. animals ලා elephants ලා ඒගොල්ලෝ ගොඩාක් ඉන්නවනේ. රැයටත් nocturnal animals ලා ඉන්නවා. ඒකට ඒගොල්ලෝ හඳුන්වන්න පුළුවන් these are nocturnal animals. next, these are herbal plants. herbal plants කියලා කියන්නේ ඖෂධීය පැල වර්ග. ඖෂධීය ගුණ ඇති පැල වර්ග. these are herbal plants. endangered වද වීමේ තරජනයට ලක් වෙලා තියෙනවා. එතකොට ඒකත් adjective එකක් විදිහට ගන්න පුළුවන්. endangered trees. these are endangered trees. අර පඳු කරඳ ගහ වගේ කියන වද වීමේ තරජනයට ලක් වෙච්ච ඉන්න හඳුන්වන්න පුළුවන්. අන්න ඒවා these are endangered trees කියලා. එතකොට මේ demonstrate එකේ මේ demonstrate කරද්දී මේ භාවිතා කරේ ළඟ තියෙන ගොඩක් these are කියන
demonstrative එක. ඒකට ඔයගොල්ලන්ට ළඟ තියෙන ඕනෑම දෙයක් එකකට වඩා වැඩියෙන් තියෙන ඕනෑම දෙයක් හඳුන්වන්න පුළුවන් මෙන්න මේ demonstrative එක භාවිතා කරලා. කියන්නේ so පෙන්නනවා කියන එක තමයි. Right. Then bye for now.